Hi Bowen, මම අද මේ වීඩියෝ එකෙත් මේ personal finance ගැන මේ අහපු request එකක් ගන්න කල්පනා කරා. මම මේකේ පළවෙනි වීඩියෝ එක කරා. පළවෙනි වීඩියෝ එක කරපුවාම මේකට හම්බෙච්ච ප්‍රතිචාරات එක්ක මං හිතුවා මේත් එක්ක ආපු තව කේස් එකක් ගන්නම් කියන එක. මෙහෙමයි දැන් මේකේ මං පරමාර්ථය කියන්න. right? දැන් මේ මට එවනේව මේගොල්ලෝ මාව trust කරලා එවන්නේ. දැන් මාව දැකලවත් නැහැනේ. right? දැන් මගේ channel එකේ එක්කනේ දන්න කිහිප දෙනෙක් මම දන්න පුද්ගලිකව මම අඳුරන කට්ටිය මයිත් එකට වැඩ කරන කට්ටිය බලන හැබැයි මෙතන ඉන්න එකෙන් 99%ක්ම මාව දැකලා නැහැ මාව දන්නේ නැහැ හැබැයි ඒගොල්ලෝ මාව trust කරලා ඒගොල්ලෝගේ details එවලා තියෙනවා ඉතින් ඒක පුදුම trust එකක් right ඉතින් ඒක මම රැක ගන්නවා දැන් right රැකගෙන මම මේ කරන්නේ මේ cases අරගෙන right මේ වගේ අනිත් බලන අයටත් මේ ප්‍රශ්න තියෙන්න පුළුවන් right පුළුවන් එතකොට ඒවට කොහොමද solution හොයන්නේ right මොනවද ගන්න පුළුවන් පියවර right ඒ කියන අදහස දෙන්න right ඒතකොට දැන් පළවෙනි දේ කියන්න ඕන දැන් මට වඩා මේ වැඩේ මීට වඩා කරන්න පුළුවන් wealth planners ලා හරි ඕන තරම් ඉන්න පුළුවන් right මම මේ කියන්නේ මගේ experience එකෙන් මම මොකද මගේ field එක නෙමෙයි right මම කලින් කියලා තියෙනවා මම IT set එකේ IT manager කෙනෙක් right software development manager කෙනෙක් හැබැයි මම අවුරුදු 4ක් වෙනවා ළමයි දෙන්නෙක් ඉන්න තාත්තා කෙනෙක් right එතකොට මම හදාගත්ත මම ගත්ත ඩිසිප්ලින් එකෙන් මම ඕගොල්ලන්ට දෙයක් දෙන්නේ right ඒතර ඒක හරිම දේ නොවෙන්න පුළුවන් නමුත් ඒක වැදගත් යම්කිසි ඉන්පුට් එකක් එයි කියලා හිතාගෙන හරි එතකොට මට පස්සේ කියන්න එපා ඔයා මෙහෙම කිව්වා දැන් වැරදි එහෙම නෙමෙයි right මේක ෆ්‍රී සර්විස් එකක් දෙන්නේ මම දන්න විදිහට ඕගොල්ලෝ තර්කානුකූල බලලා මේ කියන දේ හරිද කියලා බලලා තමන්ගේ සිහි බුද්ධියෙන් තමන්ට දැනෙන විදිහට ඩිසිෂන් එකක් ගන්න ඕන තේරුණාද ඒක තමයි පරමාර්ථය දැන් right අපි ඉස්සෙල්ලා පොඩක් කේස් එක චුට්ටක් කියවෙමු right මේක මට මේ මාසෙක විතර කලින් ආවේ මම ඒකට ෂෝට් මේල් එකක් දැම්මා හැබැයි ඊට පස්සේ මට ඒක ෆලෝ අප් කරන්න බැරි වුණා right එකක් ඉතින් පරක් වෙච්ච එකට පොඩ්ඩක් සමාව ඉල්ලනවා මහත්මයාණනි මම මීට පෙරත් ඔබතුමාට ඊමේල් දෙකක් හෝ තුනක් යොමු කළෙමි. එයට පිළිතුරු ලැබෙනමින් ස්තුතියි ඔබට. ඔබතුමා කාර්යබහුල බැවින් හා ඔබතුමා බොහෝ ඊමේල් ලැබෙන බැවිනුත් මා නිතර ඔබව ඊමේල් නොකරමි. ඔබගේ සියලුම වීඩියෝ බලමි මා බලාපොරොත්තු වන උපදෙස් මේ සඳහායි. අවුරුදු 18ක් පමණ විදේශයේ කුවේට් රැකියාව කරමි. right? එතකොට දෙවෙනිදා මම රැකියාව මම කට් කරා right? එකක්වත් පර්සනල් අවශ්‍ය වෙන්නේ නැහැ. ඉල්ලා අස්සුනෙමි අවුරුදු 14ක සේවා කාලයක් නිම කරමි. දැන් මම මේ රැකියාව කරනවා කියලා තියෙනවා. කලින් කරපු එකේ සර්විස් එකෙන් 3.5 මිලියන් විතර හම්බුණාලු. එම මුදල් රුපියලක් හෝ පාවිච්චි නොකෙලිමි. එම මුදල් කොටස් වශයෙන් බිරිඳ වෙත යවමි. මහත්මයාණෙනි එම මුදල් FD කිරීමට බලාපොරොත්තු වෙමි. ආයෝජනයක් කිරීමට කැමැතියි. නමුත් දැනට මා හම්බ කරපු මුදල් වලින් 3.1 මිලියන් ෂෙයා මාකට් එකේ ආයෝජනය කර ඇත. දැන් ෂෙයා මාකට් එක ගමන් කරන විදිය තවත් මුදල් එහි දාන්න ටිකක් බයයි. මේ මාසෙ විතර කලින් සිටුේෂන් එක කියන්නේ. ලොකු කඩාවැටීමක් සිදුව තව මුදල් ආයෝජනය කරන්න බලාපොරොත්තු වෙමි. 3 මිලියන් පමණ බැංකුවේ FD කළත් වැඩි ලාභයක් නොමැති බැවින් එම මුදල් සඳහා අවදානම අඩු වැඩි ප්‍රතිලාභයක් ගත හැකි හොඳ ආයෝජන සඳහා ඔබතුමාගේ උපදෙස් පතමි. මට දරුවන් 3 දෙනෙකු සිටින බැවින් ඔවුන්ගේ අනාගතය සඳහා මුදල් රැකගත බැවින් මා කුමක් කළ යුතුද? right. රුපියල් ලක්ෂ 2-3ක් ගෝල්ඩ් 24 ගන්න බලාපොරොත්තු වෙනවා බිස්කට් බිලට ගැනීමට බලාපොරොත්තු වී සිටිමි. තවද ක්‍රිප්ටෝ කරන්සි වල මුදල් ටිකක් යොදවන්න බලාපොරොත්තු වෙමි. ඒත් ගැන දැනුම නොමැතිසා හරි. මා කුඩා ගොඩනැගිල්ලක් හදා එයද රෙන්ට් අවුට් කර ඇත. කොවිඩ් ඉෂුව නිසා එම රෙන්ට් එකත් ටිකක් අඩුවෙන් දීලා තියෙන්නේ. හරි. තව අවුරුද්දකින් වගේ මම ලංකාවේ නැවතීමට බලාපොරොත්තු වෙමි. බිරිඳ රැකියාවක් නොකරති. මම ඔබතුමාගේ වටිනා උපදෙස් බලාපොරොත්තු වෙමි. මා කලින් මේ ෆොටෝස් වගේක් දාලා තියෙන ඊට පස්සේ මේ මට තෑන් කරලා කියලා තියෙන්නේ. දැන් එතකොට මෙයාගේ දැන් මේ වගේ කට්ටි ගොඩාක් ඉන්නවනේ. රයිට් අපේ සමාජයේ අපේ රට හරි අවාසනාවන්ත හරි දුප්පත් රටක් හැබැයි මහන්සිලා වැඩ කරන මිනිස්සු ගොඩක් ඉන්නවා. රයිට් හැමෝටම ගවර්න්මන්ට් ජොබ් එකක් කරන්න බෑ. හැමෝටම equal opportunities හම්බෙන්නේ free education හින්දා. රයිට් තමන්ට වෙනත් ප්‍රශ්න හින්දා අපේ අධ්‍යාපන එක තැන්වල නතර වෙනවා. හැබැයි ඉතින් මහන්සි වෙලා තමන්ගේ ෆැමිලි එක බලලා තමන්ගේ රටට දෙයක් එවන කට්ටිය ගොඩක් ඉන්නවා ඩයස්පෝරා එකේ.
මේවයි කට්ටිය ගොඩක් ඉන්න හින්දා මට දන්න විදිහට මම කියන්න. හරි? දැන් එයාගේ ප්‍රශ්න කීපයක් තියෙන එකක් තමයි ෂෙයා මාකට් එකේ සල්ලි දාන්න බයයි මේ උඩ යන යට යන හේතු හින්දා. ඒක හරි. ෂෙයා මාකට් එක වොලටිලිටි එක වැඩි. එකක් අපි රට තියෙන්නේ ක්‍රෙඩිට් රිස්ක් එක තියෙනවා. අපේ ඩෙප් සිටුේෂන් එක වැඩි. හැබැයි කම්පැනි හොඳට කරලා තියෙනවා. එතකොට ඔයා දානවා නම් ඔය ගොඩාක් ඇප්‍රීෂিয়েට් වෙච්ච ඒවා දාන්න එපා. මම ඒවා එහෙම කියන්නෙත් නෑ. රයිට්? කවුරු හරි ක්වෙස්චන් කරොත් විතරක් ඒ ගැන වීඩියෝ එකක් කරනවා. දැන් සමහර ඒවා තියෙන හරි අවදානම අඩුයි අපිට දාන්න පුළුවන්. බැංකු ටික ගන්නකො. බැංකු තමයි මේ වෙලාවේ තියෙන අවදානම අඩුම ඔප්ෂන්ස් ටික. සම්පත් බැංක් එක, කමර්ෂල් බැංක් එක, HNB එක, ADFCC, පෑන් ඒෂියා මේ කියන්නේ යුනියන් බැංක් එක නම් මම වැඩි කතා කරන්න කැමති නෑ. මනට අකපුල් නෑ. NTB එකෙත් ටිකක් පොඩි ප්‍රශ්න ටිකක් තිබ්බා. හැබැයි මේජර් බැංකු 3-4 හොඳ NDB එක, රයිට්? මේ වගේ ලෝන් ටර්ම් ආයෝජනය කරා කියලා ප්‍රශ්නයක් නෑ. රයිට්? ඒ වගේ අප් ට්‍රෙන්ඩ් එකක් තියෙනවා. එතකොට තව කම්පනිස් තියෙන ඔය මේ හොඳ ඩයිවර්සිෆයිඩ්. දැන් සන්ෂයින් හෝල්ඩින් ගැන මම හොඳ වීඩියෝයක් කරා. ඉතින් ඒක ප්‍රොමිස් එකක් තියෙන කම්පැනි එකක්, රයිට්? 24ට 25ට තිබ්බ කාලේ, රයිට්? දැන් 27 වුණත් ඒක අප් වෙලා නැහැ. ඒ වගේ කම්පනිස් කිහිපයක් තියෙනවා. LB ෆිනෑන්ස් දැන් මේ පොඩක් උඩට ඇවිල්ලා ටිකක් රිස්කි. හැබැයි තව උඩක් යයි. නමුත් ඒක පල්ලෙහාට ආපු කාලෙක මාකට් කරෙක්ෂන් එකක් ආපු කාලෙක හොඳ කම්පනිස් ටිකක් ගන්න, රයිට්? ෂෙයා මාකට් එකේ ඔක්කොම දාන්න එපා, රයිට්? ඊට පස්සේ ඔයාට ඉක්මනට දැන් ලික්විඩිටි එකක් කරගන්න ඕනේ. හදිසි සල්ලි ඕනත් දැන් තියෙනවානේ. දැන් FD වුණත් FD රේට් දැන් තියෙන්නේ අප් ට්‍රෙන්ඩ් එක, රයිට්? මේ ලෝ ඉන්ට්‍රස්ට් රේට් එක මෙහෙම මේන්ටේන් කරගන්න යන්න බෑ. එකක් මනි ප්‍රින්ටින් එකත් එක්ක ඉන්ෆ්ලේෂන් එකත් එක්ක ඒ කියන්නේ ප්‍රෙෂර් එකක් එනවා, රයිට්? මේක ෂෝට් ටර්ම් තියෙත් මේක ටික ටික උඩට යන්න පටන් ගයි. හරි? එතකොට අපි දැන් මේ ඉන්ට්‍රස්ට් රේට් එකේ බොටම් එකේ ඉන්නේ. දැන් මේ බොටම් එකේ ඉදී FD දානකොට ලෝන් ටර්ම් දාන්න එපා. අවුරුදු 5කට දාන්න එපා. එතකොට අවුරුදු 5කට දාන්නේ පොඩි ඉන්ට්‍රස්ට් රේට් එකක් කවර් කරලා. හරි? ඉන්ට්‍රස්ට් රේට් එක උඩට යන වෙලාවට ඔයා දාන ෂෝට් ටර්ම්. රයිට්? මාස 6න් අලුත් වෙවි යන්නේ. එතකොට මේ මාස 6 ඊළඟ මාස 6 අලුත් වෙද්දී වැඩි රේට් එකකට තමයි වගේ FD එක අහුවෙන්නේ. රයිට්? ඊළඟ මාසයෙන් එන වැඩි රේට් එක. දැන් ඉන්ට්‍රස්ට් රේට් පීක් වෙන කාලයක් තියෙනවානේ 115ට වගේ ආපු කාලයක්, රයිට්? එතකොට දාන අවුරුදු 5කට විතර. මොකද ඕක බහින කාලේ. මම මගේ FD මගේ ෆැමිලි එකේ ඒවා ගානට මම මැනේජ් කරගන්න ඒ වගේ සමහරව දාලා තියෙනවා මේ 116 17 දාපුවා තියෙනවා 50. රයිට්? ඒවා ඉතින් මම ෆලෝ කරන ඉඳන් මම දන්නා සයිකල් ඉන්ට්‍රස්ට් රේට් සයිකල් එක කොහොමද යන්නේ කියන එක. ඒවා එක් කරන්න. ඊට පස්සේ කම්පැනි ඩිබෙන්චර්ස් ගන්න පුළුවන්. රයිට්? මම කියන්නේ මේ අවදානම් අඩු ඔපචුනිටිස්, රයිට්? ඊට පස්සේ දැන් ඔයාගේ තව දෙයක් අහලා තියෙනවනේ ගෝල්ඩ් කොයින් දැන් ගෝල්ඩ් නෙමෙයි ගෝල්ඩ් ගන්න පුළුවන්ද කියන්නේ ගෝල්ඩුත් හොඳ මේකක්, රයිට්? එකක් ලංකාවේ තියෙන දේ හදිස්සියේ සල්ලි කරගන්න පුළුවන්, රයිට්? හැබැයි ගෝල්ඩ් ගන්නකොට ඔයා පොඩ්ඩක් බලන්න මේ ට්‍රෙන්ඩ් එකත් ඒකේ වර්ල්ඩ් මාකට් එකේ ප්‍රයිස් එක කොහොමද. හැබැයි මෙහෙම දෙයක් තියෙනවා වර්ල්ඩ් මාකට් එකේ ප්‍රයිස් එක අඩු වුණා කියලා එහෙම ගිහලා ලංකාවේ ගෝල්ඩ් ගන්න බෑ. ඒක එහෙම රිෆ්ලෙක්ට් වෙන්නේ නැහැ, රයිට්? අනිත් එක තමයි ගෝල්ඩ් කොහොම ස්ටේබල් එකක් හදිසියට ගන්න. අනිත් එක තමයි හැබැයි නෙගටිව් එක ඔයා ඉතින් රත්තරන් තියා ගන්නවා කියන්නේ you are asking for trouble නේ. ඒ කියන්නේ හොර හතුරු එන්න පුළුවන්, රයිට්? ඉතින් ඕක ඊට පස්සේ අපි සේෆ් එක දාන්න ඕන. සේෆ් එක දානවා කියන්නේ බැංක් එකට ආය අපි පොඩි ඉන්ට්‍රස්ට් එකක් ගෙවන්න ඕන. රයිට්? එතකොට ඒක බලන්න ඕන ඔයා. ඔයා මේ සල්ලි දානවා ඒක පරිස්සම් කරන්න තව සල්ලි ගෙවනවා කියනවනේ, රයිට්? එතකොට ඒ සේෆ් එකේ යම්කිසි වැලියු එකක් තියෙන්න ඕන. තේරුණාද? ඒ ස්පේස් එකට. ඒක පොඩ්ඩක් කල්පනා කරන්න. ක්‍රිප්ටෝ ගැන මම කතා කරන්න කැමති නැහැ. ක්‍රිප්ටෝ ගැන මම මගේ ඉන්ස්ටාන්ස් එක කියලා තියෙන මගේ ප්‍රතිපත්තිය, රයිට්? ඉතින් ඒක දන්න කෙනෙක් අල්ලගෙන කරන්න පුළුවන් නම් කමක් නැහැ, රයිට්? මට ඒක හරියන්නේ නැහැ. රියල් එස්ටේට් හොඳයි. ඔයා කරලා තියෙන දේ හරි පොඩි ඇපාර්ට්මන්ට් එකක් හරි මොකක් හරි දීලා රෙන්ට් එකක් ගන්න. එකක් තමයි රෙන්ට් අවුට් එකක් එනවා. ඔයාගේ ලෑන්ඩ් වැලියු එක වැඩි වෙනවා. ප්‍රොපර්ටි වැලියු එක වැඩි වෙනවා. දෙකක්ම තියෙනවා. කැපිටල් ගේන් එකක් තියෙනවා. කැපිටල් ගේන් එකත් එක්කම තව මේක වැඩි වෙනවා. හරි? දැන් මෙතන අපි ඔයා කතා නොකරපු ප්‍රශ්නයක් තියෙනවානේ. දැන් ඔයා එකක් ලංකාවට එන්න බලාපොරොත්තුෙන් ඉන්නවා. ඔයාගේ වයිෆ් ජොබ් එකක් කරන්නේ. ළමයි 3 දෙනෙක් ඉන්නවා. right? දැන් ඔයාට මොකක් හරි ඔයාගේ ප්‍රොටෙක්ෂන් එකක් තියෙනවද ඔයාට?
ඔයාට මොනවා හරි වුණොත් ලයිෆ් එකේ මම වෙනවට නෙමෙයි කියන්නේ අපි මේ කතා කරන මට වුණොත් හෙට මොනවා වෙයිද කියන්න බෑ right ඒ වෙනුවට මම නම් කියන්නේ ඉන්ෂුරන්ස් එකක් පැත්තට ලයිෆ් ඉන්ෂුරන්ස් එකක් හරි මෙඩිකල් ඉන්ෂුරන්ස් එකක් පැත්තට හරි ඉන්වෙස්ට් කරන්න. ඔයා හම්බ කරන ගානේ යම් ප්‍රමාණයක් දාන්න බලන්න. right ඉන්ෂුරන්ස් ගැන එක එක මත තියෙනවා. right දැන් මට නම් තියෙන හොඳ මත ඒක ඉන්ෂුරන්ස් එකක් කියන්නේ එකක් සේවින් එකක්. ඉන්වෙස්ට්මන්ට් එකක් කියලාම ගන්න බෑ. ඒක රිස්ක් මිටිගේෂන් එකක්. right ඔබගේ අවදානම අඩු කරගන්න. හරි. ඉතින් ඒ වගේ එකක් යන්නත් බලන්න. අපි ඒක අපි ඉතුරු කරනවානේ. කීයක් හරි ඉතුරු කරලා ඒකට යම් පොලියක් ඇඩ් වෙලා අවුරුදු ගානකින් හම්බ වෙන අපිට මුකුත් තුන්නේ නැත්තම්. ඒත් එක ටයිම් වැලියු එක බලද්දී එතන පොඩි මේකක් තියෙන්න පුළුවන්. හැබැයි අපි ඒකත් එක අපේ රිස්ක් එක අපි අවම කරගන්නවා. හදිස්සිය මොන හරි වුණොත් මොකද කරන්නේ? තේරුණාද? දැන් මම කලින් එකේ එක්කන කිව්වනේ යාට ප්‍රශ්නයක් තියෙනවා. යාගේ පේරන්ට්ස් ලාගේ මෙඩිකල් කොහොමද කරන්නේ කියන එක. ඉතින් ඔයා ඇයි ඔයාටයි ඔයාගේ වයිෆ්ටයි මෙඩිකල් කවර් එකක් දාගන්න නැත්තේ? right එතකොට ඔයගොල්ලෝ වයසට යනකොට ඔයාලගේ ළමයිට මේ ප්‍රශ්නේ එන්නේ නැහනේ. තේරුණාද? අපි හැමෝම කැමති අපි වයසට ගියපම ළමයින්ට බරක් නොවී ඉන්නනේ. තේරුණාද? අන්න ඒ වගේ. right ඒ වගේ පැති හිතන්න. තේරුණාද? ඊට පස්සේ මම මෙයාට මම නම්බර් එක දුන්නා. ඉතින් අර මම වැඩි එක දෙන්න තියෙනවා. ඊට පස්සේ මෙයා කියනවා මහත්මයානි තව දෙයක් මම එකතු කරන්නම් පර්චේස් 60ක පමණ ඉඩම්ක තමයි ජීවත් වෙන්නේ. තව වෙනම පර්චේස් 10 15 හිස් ඉඩම් දෙකක් තියෙනවා. right දැන්ට මගේ FT 4.2 මිලියන් දාලා තියෙනවා. මේ සියලු දේ විදේශේ හම්බ කරගත් දේවල්. right ඒ සියලු දේ ගොඩ නැගින්න මගේ බිරිඳට හරි ඒක අපිට පර්සනල් දෙයක් නේ. ඔයාගේ රියල් එස්ටේට් මේ ඉඩම් කැලි තියෙන එක වටිනා. මොකද ඔයාගේ ළමයින්ට මොකක් හරි තියෙන එක. හරි ඔයා මම දන්නේ මේ ගරන් තියෙන කොයි පැත්තෙන්ද කියලා ඉඩමක් ගන්නට යද්දි පොඩ්ඩක් බලන්න. අර ටවුන්ෂිප් එක වෙන්න යන ඒවා තියෙනවා. ටවුන් නෙමෙයි right ඉස්සරහට මේක ඩිවෙලොප් වෙන්න chances තියෙන තැන් තියෙනවානේ. අන්න ඒ පැති වලින් ගන්න. ඒතර ඔයා පස්සේ කාලෙක විකුණන වුණත් ඒක විකුණ ගන්න පුළුවන්. accessibility බලන්න right ඒ කියන්නේ මම රියල් ස්ටේට් ගැන වෙනම මම එක කරන්න ලෑන්ඩ් එකක් ගද්දී අපිට බලන්න මොනවාද common sense පැත්තෙන් අපි මොනවද බලන්න ඕන කියන එක. හරි ඉතින් ඒ වගේ පැති වලට ඉන්වෙස්ට් කරන්න. ඉතින් ඕක තමයි මට ඕවරෝල් කියන්න තියෙන්නේ. එකක් ඔයාගේ ඉස්සරහට එන කෑෂ් ෆ්ලෝ එක. දැන් ඔයා ලංකාවට ඇවිල්ලා මොකද්ද කරන්න යන්නේ? right එතකොට ඔයාගේ එක්ස්පෙන්සස් ඔයා මැනේජ් කරගන්නේ කොහොමද? එතකොට ඔයාට මොනවද තියෙන ආදායම් මාර්ග? තේරුණාද? මේ ආදායම් මාර්ග හදාගන්නකොට බලන්න දැන් මේ වගේ අවස්ථාවක් බලන්න ගොඩක් දෙනකොට ජොබ්ස් නැති වුණානේ right ගොඩාක් කට්ටියට මේ වගේ කාලෙක ජොබ්ස් නැහැ right අන්න ඒවත් පොඩ්ඩක් හිතන්න right ඒකල වගේ අර ෆයිනෑන්ස් එක්ස්පෙන්සස් මැනේජ් කරගන්නත් ඕන හරි මම පුළුවන් වුණොත් කරන්න ඔය කන්සම්ප්ෂන් ලෝන් ඒවට දාන ඒවට හිර වෙන කතන්දරත් කියලා දෙන්නම් පුළුවන් විදිහකට හරි තමන්ගේ ආදායමෙන් අඩුම ගානේ 130ට 40ට යා යන්න එපා right අපේ ඉන්කම් එක කියන එක ඒක ස්ථිර නෑනේ right ප්‍රයිවට් සෙක්ටර් එකේ අපි මේ වගේ කරන කට්ටියට ඕන වෙලාවක අපේ ජොබ් එක නැති වෙන්න පුළුවන් ඕන වෙලාවක අපිට එන බිස්නස් එකක් කරනකොට බිස්නස් එකේ ඉන්කම් එක අඩු වෙන්න පුළුවන් right ඒ ෆ්ලක්චුේෂන් වලට බෆර් එකක් තියාගන්න ඕන තේරුණාද මේ ඔක්කොම ඕවරෝල් කල්පනා කරන්න right ඕවරෝල් මම මේ පොයින්ට්ස් ගොඩාක් වාට දුන්නේ ඔයාට හිතන්න right ඔයගොල්ලෝ හිතන්නේ මේ වගේ කට්ටිය ගොඩක් ඇති මම හිතන්නේ කොරියාව වල වැඩ කරන කට්ටිය ඉන්නවා කුවේට් වල කටාර් වල වැඩ කරන කට්ටිය ඉන්නවා මේ වගේ කේසස් ගොඩක් ඇවිල්ලා තියෙනවා මේ කීපයක් මට ඊමේල් ඇවිල්ලා තියෙනවා මම මේ ඔක්කොටම පොදුවේ කියන්නේ ඉතින් ඒවා කරගන්න right ඉතින් ෂෙයා මාකට් එක නරක තැනක් නෙමෙයි හරියට කරන්න කල්පනායෙන් කරන්න යොසීමෙන් කරන්න හොඳම කාලේ මාකට් එක ඉන්වෙස්ට් කරන්න ඕන වැටිච්ච කාලෙක කරපුවම ඊට පස්සේ හොඳට අප් වුණාම ගානට දීලා විකුණ ගන්න තියෙන්නේ හරි අනිත් එක ටිප්ස් ෆලෝ කරන්න යන්න එපා ඔය මේ එක එක කට්ටි කරන ටාගට් ප්‍රයිස් වල යන්න එපා රයිට් සිම්පල් chart එක දිගල්ලා බලන්න පුළුවන් නේ ඒක බලන්න මේක මූව් වෙලාද නැද්ද කියන එක රයිට් කොච්චර අප් වෙලාද තියෙන්නේ අන්න ඒව කල්පනා කරලා ඉන්වෙස්ට් කරන්න වරදින්නේ නැහැ හරි බොහොම ස්තුතියි එහෙනම්